මේ තියෙන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තට්ටු පතලයක්. සාමාන්‍ය ශ්‍රමිකයන් කම්කරුවන් 6 දෙනෙක් එකතු වෙලා කරන පතලක්. මේක මූල් ආරම්භය පතලේ. මුලින්ම මෙන්න මේ පේන තට්ටුවට, මේ උඩම තියෙන තට්ටුවට කියන්නේ කට තට්ටුව කියලා. මේ උඩම තියෙන තට්ටුවට කියන්නේ කට තට්ටුව. මේක ලැලි යොදාගෙන එතකොට කැකිල්ල භාවිතා නොකර ගහන පතලයක් මේක. 6 දෙනෙක් ඉන්නවා. අපිට පේනවා ඉතින් මැෂින් එකක් අරගෙන එනවා ඈත. මේ ශ්‍රමිකයන් 6 දෙනෙක් එකතු වෙලා කරන්නේ මෙන්න මේ වගේ පතල්. මෙතන මේ කටතට්ටුව උඩින් වදිනවා කත්තුවක්. ඒකට උඩින් කත්තුව කියලා කියන්නේ තාම හරියට හදලා නැති නිසා මේ මූල ආරම්භය. ඉදිරියේදී හදපු වීඩියෝ එකක් ඔයගොල්ලන්ට දාන්න. දැනට මේ විදිහට තමයි මේ මූල ආරම්භය පතලේ. ඔය මේ පේන්නේ තට්ටු පතලයක්. ශ්‍රමිකයන් 6 දෙනෙක් සාම්ප්‍රදායික ක්‍රමයට අපි කරනවා නම් ශ්‍රමිකයන් 6 දෙනයි ගොඩක් දුරට අටක් අටක් වුණා ගන්න පුළුවන් ඕන නම්. නමුත් 6 දෙනා තමයි මේ වගේ පතලයක් කරන්නේ.